වයි හන්දිය. නැවතත් ඔබට ආරාධනා කරනවා ලස්සන කතා බහක යෙදෙන්න මේ හන්දියට. සාමාන්‍යයෙන් අපි හන්දියකට කොල්ලෝ කෙල්ලෝ ටිකක් එකතු වෙන්නේ ඕපදූප කතා කරන්න, එහෙම නැත්නම් ටිකක් නරක වැඩ කරන්නනේ. හැබැයි මේ කොල්ලෝ කෙල්ලෝ ටික එකතු වෙලා ඉන්නේ මේ වයි හන්දියට එහෙම දෙයක් කරන්න නම් නෙමෙයි. ටිකක් ලස්සන ඒ වගේම වැදගත් කතා බහක යෙදෙන්න. ඒ නිසා තරුණ මහලු බාල හැම කෙනෙකුටම ආරාධනා කරනවා එන්න අපිත් එක්ක එකතු වෙන්න මේ හන්දියට, මේ තරුණ තරුණයන්ගේ අදහස්, මේ චින්තන විප්ලවයට සහභාගී වෙන්න අපි වෙනස් වෙමු මේ හන්දියත් එක්ක. Lara? Thank you, Father. Y Junction, a junction like no other, where we gather some of the most educated and finest young individuals from all across the country to discuss and discourse about various topics prevalent in society. Stay tuned to experience our young progressive minds, discuss about topics, discuss about societal narratives and problems that are prevalent in today's world. අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ ලංකාවේ බොහොම බුද්ධිමත් ඒ වගේම ජීවිතේ සමාජය වෙනස් කරන තරුණ පිරිසක්. මම කැමතියි ඔබට අඳුනලා දෙන්න. ඉස්සලාම අපිත් එක්ක ඉන්නේ ජනිත් ප්‍රනාන්දු. ඔහු මනෝවිද්‍යාව පිළිබඳව පාඨමාලාවක් හදාරමින් ඉන්නවා මේ වෙනකොට. ජනිත් ඔබව සාදරයෙන් පිළිගන්නවා අපේ හන්දියට. ඒ වගේම අපිත් එක්ක ඉන්නවා විමුක්ති වාස් ඔබ පිළිගන්නවා හන්දියට. විමුක්ති දෙවන භාෂාවක් ලෙස ඉංග්‍රීසි ඉගැන්වීමේ ගෞරව උපාධි පාඨමාලාව කැලණිය විශ්වවිද්‍යාලයේ මේ වෙනකොට හදාරනවා. ඒ වගේම අපිත් එක්ක ඉන්නවා මිලිනි ප්‍රනාන්දු පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ හෙද උපාධි පාඨමාලාවක් මේ වෙනකොට හදාරමින් ඉන්නවා මිලිනි. ඒ වගේම අපිත් එක්ක ඉන්නවා ට්‍රෂේනි ෆර්ඩිනැන්ඩු කොළඹ විශ්වවිද්‍යාලයේ කළමනාකරණ සහ මූල්‍ය පීඨයේ දෙවන වසරේ ශිෂ්‍යාවක් ලෙස ඇය ඉගෙන ගනිමින් ඉන්නවා. ඒ වගේම අපිත් එක්ක ඉන්නවා සංජල රුහුණ විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු පීඨයේ දෙවන වසර ශිෂ්‍යෙක් විදියට මේ වෙන විට හදාරමින් ඉන්නවා. ඒ වගේම රසිඳු වීරකෝන් කොළඹ විශ්වවිද්‍යාලයේ නීති පීඨයේ පළවෙනි වසර ඉගුළුම නබන ශිෂ්‍යෙක්. මේ තරුණ පිරිස තමයි මේ හන්දියට එකතු වෙලා ඉන්නේ අද කතා කරන්න. ප්‍රේමවන්තනි, අපි හැම කෙනෙක්ම එන්නේ පවුලකින්. පවුලක් නැතුව මේ සමාජය ඉස්සරහට යන්නේ. පවුලක් කියලා කියන්නේ අම්මා කෙනෙක්, එහෙම නැත්නම් තාත්තා කෙනෙක්, ස්වාමි පුරුෂයා, භාර්යාවගෙන් සැදුම්ලත් මේ විවාහය කියන පදනම මත තමයි මේ පවුල හැදෙන්නේ. එහෙනම් විවාහය කියලා කියන්නේ දෙවියන් වහන්සේ ස්ථාපිත කරපු බොහොම ලස්සන මේ ලෝකයේ එහෙම නැත්නම් මේ සමාජයේ ගෙන යන්න තියෙන ඊටමත් ලස්සන ඒ වගේම වැදගත් දෙයක්. ඒ නිසා මේ පවුල කැඩුනොත් මේ සමාජයට මොකද වෙන්නේ? මේ විවාහ සංස්ථාව කැඩිලා බිඳිලා ගියොත් මොකද වෙන්නේ? කවුරු හරි කිව්වොත් මට විවාහ වෙන්න ඕනේ නැහැ, විවාහ වීම වැදගත් නැහැ කියලා. එහෙම වුණොත් මේ සමාජයට මොකද වෙන්නේ? Lara, what do you think if somebody proposes you that the marriage is really in vain and I'm not going for the marriage and to live in the society actually no need? So what do you say? So today's topic is actually that, whether we need marriage to live in the society or marriage is really indispensable or it's important. You can say something about it. Yes, Father. So obviously the family is the basic unit of every society. In order for a family to exist, you do need this unison of a man and woman, and that can only be done through marriage, or at least legally, right? And in the Catholic Church, we have the sacrament of holy matrimony, and it's something that each and every Catholic has to go through if they do choose to form this sort of family.
So it is important, especially nowadays, where we see people believe that marriage is this sort of outdated institution, where they think that marriage is a sort of trap to be caught into and to stay miserable with your partner for the rest of your life if the marriage doesn't work. So they rather run away from it than actually want to experience it and actually want to make a marriage work. එනිසා අපි බලමු මේ හන්දියට එකතුලා ඉන්න තරුණ තරුණියන්ගේ අදහස සහ සමාජයේ අදහස, සුදු ස්වභාවයේ අදහස. විවාහය කියලා කියන්නේ බොහොම පරිශුද්ධ, ඒ වගේම ශුද්ධවන්ත අභිරහසක් දෙවියන් වහන්සේ ස්ථාපිත කරපු. ජනිත්, ඔබගේ අදහස එහෙම නැත්නම් ඔබ නියෝජනය කරන සමාජයේ අදහස මොකක්ද? විවාහයක් අවශ්‍යද? එහෙම නැත්නම් හැබැයි සුදු ස්වභාව කියනවා විවාහය කියලා කියන්නේ දෙවියන් වහන්සේ ස්ථාපිත කරපු දෙයක්. ඔව් ගරුපියතුමනි, විවාහය ගැන කතා කරද්දී විවාහයකට යන්න කලින් මනුෂ්‍ය ස්වභාවය ගැන මම කතා කරන්න. මනුස්සයව මවලා තියෙන්නේ, එහෙම නැත්නම් මනුස්සය කියන සත්වයා හැදිලා තියෙන්නේ, මනුෂ්‍ය ඇතුළු ගොඩක් සත්වය හැදිලා තියෙන්නේ යම් කාලයකට පස්සේ, දේතික ලිංගික පරිණතභාවයකින් පස්සේ මේ විවාහය එහෙම නැත්නම් තමන්ගේ සහකාරියක් හොයා ගැනීම මෙන්න මේ කාරණය වෙනුවෙන්. එතකොට ඒ මත ඉඳලා මනුස්සයාගේ ජීව විද්‍යාත්මක පදනම මත ඉඳලා මට කියන්න පුළුවන් මනුස්සයට ජීවත් වෙන්න සහකාරයක් අවශ්‍යයි. මනුස්සයෙක්ගේ ජීවිතේ කාරණා සමහර අපි හිතමු ලිංගිකත්වය මේ වගේ දේවල් හරහා ගමන් කරන්න විවාහය අවශ්‍යයි. ඒත් අපි සත්තුන්ට එහාට ගිය ශිෂ්ටාචාර ගත වෙච්ච කොට්ටාශයක් තමයි මිනිස්සු කියන්නේ. ඒතර මිනිස්සුන්ගේ විවාහය කියන දේ ටිකක් එහායින් ගිය ටිකක් සංකීර්ණ කාරණාවක්. ඒක ගොඩක් වෙලාවට ලිංගිකත්වය මත හෝ වර්ගයාභෝ කිරීම ඔය කියන දෙයටත් එහායින් ගියපු ප්‍රේමයක් ඇතුලේ කතා කරන කාරණයක් තමයි විවාහය. අපි කතා කරන මිනිස්සු අතර තියෙන විවාහය. එතකොට අද අපි කතා කරන සමාජයේ, මම පෞද්ගලිකව කතා කරන සමාජයේ ඇත්තටම විවාහයක් අවශ්‍යමද කියලා ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඇත්තටම ගැහණු ළමෙක් නම් තමන්ගේ ස්වාධීන විදිහට තමන්ගේ මූල්‍ය දේවල් ගොඩනගා ගත්තට පස්සේ, තමන්ගේ ස්ථාවරත්වය ගොඩනගා පස්සේ මට පව පිරිමි කෙනෙක් කොහොමද ජීවත් වෙන්න? පිරිමි ළමෙක් නම් මගේ ජීවිතේ ගත කරන්න මගේ නිදහස සීමා වෙනවා, මම අනවශ්‍ය වගකීමක්, අනවශ්‍ය පීඩනයක් ගන්නවා. එතකොට මේ විවාහය මගේ නිදහස සීමා කිරීමක්ද? අර ඒ දෙත් එක්ක මේ විවාහය එහෙම නැත්නම් ලියාපදිංචියක්, එහෙම නැත්නම් ආශිර්වාදකාර බන්ධනයක් මේ දෙයකට යා යුතුයමද කියලා ගොඩක් ප්‍රශ්න අද සමාජයෙන් අපිට ඇහෙනවා. එතකොට සමහර දේවල් ගැන කතා කරද්දී ඇත්තටම ගොඩක් පැතිකඩයන් වලට අපිට යන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මට කියන්න ඕන දේ තමයි විවාහය කියන්නේ අත්‍යවශ්‍ය දෙයක්ද නැති දෙයක්ද කියලා මම මගේ මතය නොකිය මේ වෙද්දී ගොඩක් අය හිතන දෙයක් තමයි විවාහ වෙන්න ඕනේ නැහැ, ජීවත් වෙන්න විවාහය අත්‍යවශ්‍යම නැහැ කියන තැනින්ද. ඒකට මම ඉදිරියේදී ඒකට හේතු වලත් එක ඔබ ඉදිරිපත් කරන්නේ මේ සමාජයේ මතය. මේ සභාවේ මතය නෙමෙයි. අනිවාර්යෙන් පැහැදිලිවම අපි ඒක තේරුම් ගන්න ඕනේ. මේ සභාවේ මතය නෙමෙයි. මේ අද තරුණ තරුණයන්ගේ මතය. විමුක්ති. In my perspective, I think marriage is something very much subjective from one individual to the other. This is my perspective, not the perspective of the church. So before talking about marriage and whether we need a marriage or not, we need to realize what is a marriage, what is this concept. So I think a marriage is two parties, two persons coming to a legal agreement to respect one another, love one another, and go through life with one another despite all ups and downs. So talking about marriage, there are two different personalities getting involved into an agreement. So we need to realize that
each and every individual in the society are coming from different social backgrounds, family backgrounds, and their motive to get into the sacrament or the legal agreement of marriage, they have different social expectations, emotional expectations, different sexual expectations. So two people are committing towards each other by, it definitely involves some sort of self-sacrificing, and then they decide to take up another partner. And then if I were to define marriage, I think marriage is a fundamental institute that provides things such as stability, companionship, and it is also a framework to build up a family, which is the utmost goal. You want to build up a family, that is why you get into marriage. And then in countries such as Sri Lanka, you would gain some sort of a social acceptance. If you lead a good marriage life, you are being called an exemplary human being. And on the other hand, there are people who think that marriage is not something that is very much essential, and you can go about in life without getting married. So rather than judging them, we need to have a look, we need to be insightful towards them. So they may be goal-oriented towards their jobs, towards their career, and then they may be already contented with the other relationships they have. And on the other hand, there are a set of people, even in Sri Lanka, those who would like to go into marriage and the legal system does not support them. For example, the LGBTQ community in Sri Lanka. So we need to be unbiased and stand on the middle ground when it comes to these matters. As I recall, Pope Francis said that, who am I to judge the people who are in the LGBT community, when one of the journalists asked him, what do you think about these people are coming to your church? So I think there are both pros and cons when it comes to marriage. And in my perspective, marriage is something very subjective, as the Christianity believes that God gave human beings the free will to decide what they are going to do. And I believe that marriage should be a personal choice, not an obligation that is imposed to the individuals by force. Okay. Mileni, Yes. ඔබගේ අදහස ප්‍රකාශ කරන්න. On the topic of whether or not marriage is necessary for life, I believe that it is. And I would also like to bring in the context of a traditional marriage. That is, an extended, lifelong, permanent, faithful commitment. And it is an exclusive commitment between a man and a woman. So this idea of marriage, this concept of a traditional marriage is what I believe is necessary, especially in today's society. We can see that in modern times there are so many forces that are trying to distort the concept of this marriage. We all know, it was spoken earlier as well, marriage is an institution. In Tamil there is a saying that says a good family is like a university where you learn so many things, you get so much of knowledge. So that family comes from a marriage. And that marriage is between a man and a woman who are willing to commit to each other, who are willing to make compromises on behalf of each other, and build their life together and reach their goals together. Nowadays, so many people think that, getting into a marriage is a burden, especially having children is a burden. It becomes an added expense, and people want to become financially stable before they go into a marriage. But marriage has been happening for a long time actually, and those days, back then, people, whether or not they were stable in their economy, in their financial status, they were willing to get married, get into this commitment and build a family. Right, and I would also like to talk about the fact that man and woman were actually created, humans were created in the image of God. So that gives some
a kind of similarity to a man and a woman. But then again, man and woman are different from each other as well. They have their own roles to complete, especially if they get into a marriage within that institution as well as in the society. A man and a woman have different roles to complete. So this complementary nature is what brings a man and a woman together in a marriage, and only if those two parties come together will all the necessary needs of the society, needs of the family be completed, because they perform two opposite kind of things. Thank you, Melanie. Thank you. Trasheni, Ferdinando. ෆාදර් ඇත්තටම ජීවත් වෙන්න විවාහයක් අවශ්‍යමද කියන එකට උත්තර දෙන්න මම මුලින් ජීවිතය ගැන පටන් ගන්න කැමතියි. දිවසිවර ජෙරමියාගේ පොතේ මෙහෙම සඳහන් වෙනවා. මා නුඹ කුසෙහි පිළිසිඳ ගැනීම ඇති කරන්නටත් පෙර පටන් මම නුඹ හඳුනා ගතිමි. නුඹේ උපතට පෙර නුඹ කැප කළමි කියලා. ඉතින් ඒ ප්‍රකාශය ගත්තොත් අපි හැමෝම දෙවියන් වහන්සේ විසින් අපිව යම්කිසි කාර්යයකට තෝරගෙන තියෙනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒ කාර්ය තුළ විවාහය කියන්නේ ගොඩක් වැදගත් අවස්ථාවක්, සක්‍රමේන්තුවක් බවට පත්වෙච්ච උතුම් අවස්ථාවක්. ඉතින් ඇත්තටම ඒකෙන් විවාහයක් ජීවත් වෙන්න ඇත්තටම අවශ්‍යම කියන මතේ මම ඉන්නේ නැහැ. මොකද ඒක පුද්ගලබද්ධ වෙච්ච අදහසක්. ඒක මනුස්සයාගෙන් මනුස්සයාට එයා සිතන පතන විදිහ අනුව වෙනස් වෙන්න පුළුවන්. ඉතින් දෙවියන් වහන්සේ ආරම්භයේදීම මිනිසාට නිදහස් කැමැත්ත දීලා තියෙනවා. ඒ නිදහස් කැමැත්ත තුළ තමා විවාහ වෙනවද තනිකඩව ඉන්නවද කියන එක තෝරගන්න පුළුවන්. තනිකඩ ජීවිතය ගත්තොත් ඇත්තටම ඒ තුළ අපිට විවාහ නොවි තමන්ගේ නිදහසට අනුව තමන් කැමති විදිහට හැසිරෙන්න පුළුවන් කියන එක මම තහවුරු කරනවා. ඒ කියන්නේ දැන් අපේ සමාජය ගත්තොත් අපේ පල්ලිවල ගොඩක් ඉන්නවා තමන් විවාහ වෙන්නේ නැහැ. තමන් තනිකඩව ඉන්නවා. මොකද විවාහයක් ගත්තොත් දැන් ඇත්තටම අද සමාජය තුළ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒ මිනිස්සු ප්‍රශ්නවල පැටලිලා ගොඩක් ආතතියෙන් ඉන්න මිනිස්සු ඉන්නවා. ඉතින් ඒව දැකලා ගොඩක් අය තීරණය කරනවා තනිකඩව ජීවත් වෙනවා කියලා. ඉතින් එහෙම තීරණයක් අරගෙන ඒ තුළ තමන්ගේ නිදහස උපරිමයෙන් භුක්ති විඳලා තමන්ගේ දහම් සේවයේ වැඩ කටයුතු, සමාජ වැඩ කටයුතු, සමාජ සේවයට උදව් කරන දේවල්, ඒ වගේ දේවල් වලින් තමන්ගේ උපරිම තෘප්තියක් ජීවිතෙන් ලබනවා. ඒ වගේ මිනිස්සුන් මම දැකලා තියෙනවා. ඉතින් මම හිතනවා ජීවත් වෙන්න විවාහයක් තුලින්ම ජීවත් වෙන්න ඕන නැහැ. තනිකඩව ජීවත් වෙන්නත් පුළුවන්. ඕකේ ට්‍රෂේනි, මේ සභාවේ අදහස නෙමෙයි, මේ ට්‍රෂේනි සහ සාමාන්‍යයෙන් සමහර තරුණ තරුණියන්ගේ අදහස. සංජල පවන්. මගේ මාතෘකාවට අනුව ජීවත් වෙන්න විවාහයක් අවශ්‍යදම කියන දේ අනුව මගේ මතේ නම් ජීවත් වෙන්න විවාහයක් අවශ්‍යයි. කොහොමත් සපුද්ගලයන්ගේ මත වෙනස් වෙන්න පුළුවන්. කට්ටියකට විවාහයක් අවශ්‍ය වෙන්න පුළුවන්. සමහරුන් විවාහය එපා කියන මතේ ඉන්නේ. නමුත් මම කතා කරන්නේ විවාහයක් අවශ්‍යයි කියන එක. අපි දන්නවා කවුරු හරි තමාගේ ජීවිතයේ විවාහ ජීවිතය තුළ යහපත් අත්දැකීම් ලැබෙලා ඇති. සමහරව අත්විඳලා නැතුව ඇති. සමහර විට ඒගොල්ලෝ විවාහ නොවී ඉන්න පුළුවන්. නමුත් මේ විවාහ ජීවිතය තුළ ඇත්තටම බලාපොරොත්තුවක් තියෙනවා. මේ බලාපොරොත්තු ඇවිල්ලා කොහොමද විවාහ ජීවිතය ගැන අත්විඳපු අත්දැකීම් හෝ ඒ කෙසේ ජීවිතයක් යන විස්මයජනක බලාපොරොත්තුවක් තමයි විවාහය තුළින් ලැබෙන්නේ. මම කියන්නේ සාමාන්‍යයෙන් විවාහ ජීවිතය ගත්තහම අපි දන්නවා ලෝක ආරම්භයේ ඉඳලා දේව ප්‍රසාද නිදානයක් ලෙස ස්ථාපිත වෙච්ච
දේව ප්‍රසාද නිදානයක් තමයි මේ ආශිර්වාදකාර බන්ධනය නැත්නම් අපි අද සිංහල විදිහට කියනවා විවාහය. එතකොට ඉතින් මේ විවාහය තුළින් මං හිතන්නේ දෙවියන් වහන්සේගේ වරම් ලැබපු මේ දේව ප්‍රසාද නිදානේ අපි කිසි විදිහට අපේ විවාහ ජීවිතයෙන් අපි විවාහ වීම තුළින් අනිවාර්යෙන් සමාජයට නිදහස් වෙන්නේ අනිවාර්යෙන් වගකීම් පිරිච්ච පුද්ගල කණ්ඩායමක් විදිහට. ඉතින් ඒක මම දකින විදිහට සමාජයට යහපතක් ඇති කරන්න ගොඩක් විදිහට හේතු වෙනවා. මම තව සඳහන් කරොත් සාමාන්‍ය විවාහ ජීවිතයක් වැදගත් කියන සාමාන්‍ය ලක්ෂණ කිහිපයක් බලපානවා. දැන් සාමාන්‍යයෙන් විවාහය කියන දේ රැඳිලා පවතින ඔය පිරිසිදු ඒකීය සහ දෙමාපියන් ආදරය සමග බැඳිච්ච දෙයක් තමයි විවාහය කියන්නේ. ඉතින් මං කියන විදිහට යම්කිසි පරම්පරාවක් ඕන. දැන් අපේ ජීවිතේ පැවැත්මගෙන යන්න නම් අපෙන් පස්සේ අපිට තව පරම්පරාවක් ඕන. ඉතින් මේ කියන අපේ පැවැත්ම රඳා පවතින්නේ පවුලක් ආරම්භ වෙන්නේ මුලින්ම විවාහ ජීවිතයක් තුලින්. ඉතින් හොඳටම උදාහරණයක් අපේ පැවැත්ම ගෙනියන්න අනිවාර්යෙන් විවාහ ජීවිතේ ඕන කියන දේ මගේ මතයේ තියෙනවා. තව දුරටත් කතා කරොත් පිරිසිදුකම. ඇත්තටම විවාහයේ තුල පිරිසිදුකම කියන දේ තියෙන ප්‍රධාන වශයෙන් නිර්මලත්වයේ විදිහට. එතකොට අපිට පිවිතුරු ප්‍රේමයක් ඇති විවාහ ජීවිතයක් තුල මම කියන්නේ අපිට පුළුවන් අපේ ජීවිතයේ ශාරීරික ආධ්‍යාත්මිකව වගේම චිත්ත වේගීව ගොඩක් මේ සමාජයේ හැම ප්‍රශ්න බාධක පරාජය කරන්න විවාහ ජීවිතය තුළින් හැකියාවක් ලැබෙනවා කියන දේ තමයි මගේ මතය. තවදුරටත් සඳහන් කළොත් දැන් විවාහය ඇතුලේ ආදරය තියෙන්න ඕන. විවාහය ඇතුලේ ආදරය තියෙන්නේ කොන්දේසි විරහිත ආදරයක් විදිහට. ඒතකොට මේ විවාහ ජීවිතය අපි ගත්තාම බිරිඳ සැමියාට ආදරය කරන්න ඕනේ කොන්දේසි විරහිතව. එතකොට බිරිඳ සැමියා ආදරය කරනවා නම් බිරිඳට කොන්දේසි විරහිතව ඒ විවාහ ජීවිතයේ තුල තියෙන්නේ ප්‍රේමය. අපි දන්නවා දෙවියන් වහන්සේ තුල ජේසුස් වහන්සේ නිතරම වදාළේ ප්‍රේමයේ පිළිබඳ. එහෙමනම් මෙලෙස ප්‍රේමයේ පිළිබඳ පැහැදිලි කරන විවාහයේ දෙවියන් වහන්සේගේ වචනය තුල ප්‍රේමයක් තියනවා නම් මට තියෙන ප්‍රශ්නේ තමයි විවාහ ජීවිතය තුල කොහෙත්ම හිස්තැනක් තියෙන්න පුළුවන්ද කියන දේ. ඉතින් මම දැන් අපි දන්නවා පුද්ගලයාට විවාහය තුළ ජීවත් වෙන පුද්ගලයා වෙනස්. එතකොට කැරියර් එකයි එයාගේ විවාහ ජීවිතයයි කියන්නේ දෙකක්. එතකොට පුද්ගලයා විවිධ රැකී රක්ෂාවල නිරත වෙන්න පුළුවන්. විවාහය වෙනම තියෙන්න පුළුවන්. මම කියන්නේ මම ඉදිරි අනාගතේ ඉංජිනේරු වීමට සිටින ශිෂ්‍යයෙක්ගේ එක අයගේ කැරියර් එක වෙනස් වෙන්න පුළුවන්. මම දකින විදිහට මගේ කැරියර් එක මම විවාහ ජීවිතයට යොදා ගන්නවා. ඇත්තටම අපිට යම්කිසි කැරියර් එක තුළ ගෝල් සක්සස් කරගන්න නම් අපිට ප්‍රශ්න බාධක නිරන්තරයෙන් හම්බ වෙනවා. ඒ ප්‍රශ්න බාධක හමුවේ ඒවට මම මුහුණ දීලා ඒවයි ලැබපු පන්නරයත් එක්ක පෞල් ජීවිතයේ ප්‍රශ්න විසඳ ගන්න හැකියාවක් උපයෝගී කරගන්න මම මගේ කැරියර් එක යොදා ගන්නවා. ස්තුතියි. ඒක තමයි මගේ අදහස. අපි යමු රසින්දු ගාවට. විවාහය කියන එක ගත්තහම මේ විවාහය මේ නූතන සමාජය තුළ අත්‍යවශ්‍ය දෙයක්ද කියන කාරණයට අපි මුලින්ම හැරුණොත් ඊට කලින් මම කැමති අතීතයට චුට්ටක් ගිහින් බලන්න. දෙවියන් වහන්සේ මේ විවාහය කියන එක ආශිර්වාද කරන්නෙම ලෝකාරම්භයේදී. එතකොට ආදම්ව මවලා ආදම් විතරක් මේ ලෝකේ තනි වෙලා ඉන්නවා දැකපු දෙවියන් වහන්සේ ඒවව මවනවා. කාන්තාව මවලා ආදම්ට ශක්තියක් ඇති කරනවා. එතකොට අපි දන්නවා එදා ඉඳන්ම අද දක්වා මිනිස්සුන්ට බැහැ තනි ජීවියෙක් විදිහට ජීවත් වෙන්න. මිනිස්සු සාමූහික වශයෙන් ජීවත් වෙන මිනිස්සු කොට්ටාසයක්. එතකොට මේ මිනිස්සුන්ට සාමූහිකව ජීවත් වෙන්න හේතු ගොඩක් තියෙනවා. ඒ හේතුත් එක්ක බලද්දී මිනිස්සෙක් තනි මිනිස්සෙක් විදිහට මේ ලෝකේ ජීවත් වෙනවද යම්කිසි තමන්ගෙම පවුලක කියලා ජීවත් වෙනවද කියන කාරණාව අපි අරන් බලමු. එතකොට අපි හැමෝම දන්නවා අපි උපදින්නෙම යම්කිසි පවුලකට දාව. නමුත් හිතන්න පවුලකට දාව උපදින්නේ නැති පුද්ගලයෙක්. එහෙම නැත්නම් ඉපදිච්ච ගමම පවුලෙන් වෙන් වෙන පුද්ගලයෙක් තමන්ගේ ජීවිතේ ඉස්සරහට ගෙනියන්න කොච්චර මහන්සියක් දරනවද? ඒ ළමයි අනාගතයක් දකින්න කොච්චර වෙහෙසක් දරනවද? පවුලක් නැති තැන අනාගතයක් නැති බවට පත් වෙනවා.
නමුත් ඒ නිසාම තමයි සාමාන්‍යයෙන් අපි ඉපදුනාට පස්සේ අපේ පවුලෙන් පස්සේ අපි තව පොඩ්ඩක් ලොකු වෙද්දී අපේම පවුලක් කියලා තරුණ වයසේදී නිර්මාණය කරගන්නේ. දැන් ගරු පියතුමිනි මේ විවාහය ගැන ලස්සන සංකල්පයක් තියෙනවා. විවාහය කියන්නේ අකුරු 4ක වචනයක්. එතකොට මේ වී අකුරෙන් කියන්නේ විශ්වාසය. මේ වා යන්න කියන මේ අකුරෙන් කියන්නේ වාසනාව. ඒ වගේම තමයි හයන්න. හයන්නින් කියන්නේ හරි මඟ සහ යයන්නින් කියන්නේ යහපත. එතකොට මේ විවාහ ජීවිතය කියලා කියන්නේ විශ්වාසය, වාසනාව පිරිච්ච යහ මඟක ගමන් කරන යහපතෙන් පිරුණු ගමනක්. එතකොට මේ විවාහය තුලින් අපිට අත්වෙන දේවල් තියෙනවද? ඔව්. අපි දන්නවා මේ විද්‍යාඥවරු පවා හොයාගෙන තියෙනවා විවාහය තුල ඇත්තේ ආදරය. මේ ආදරයත් එක්ක ලොකු කාලයක් අපිට ජීවත් වෙන්න, ලෙඩ රෝග වලින් ආරක්ෂා වෙන්න, ඒ ආදරයේ වගකීම දරන්න මිනිස්සුන්ට පුළුවන් වෙනවා. අන්න ඒ නිසා අපේ දකින සමාජය කොච්චර වෙනස් වුණත්, කොච්චර තාක්ෂණීකරණය වුණත් විවාහය කියන අර පැරණි සංකල්පය ටිකක් සමාජයෙන් අයින් කරලා දාලා යන්න අමාරුයි. ස්තුතියි රසිඳු. අපි කතා කරමින් ඉන්නේ සමාජය කියන විදියට. එහෙම නැත්නම් අද තරුණ පරපුරේ සමහර අය එනතම් බොහෝ අය ප්‍රකාශ කරන විදියට ඇත්තටම ජීවත් වෙන්න අපි විවාහ වෙන්න ඕනේද? ජීවත් වෙන්න සහකාරයෙක් සහකරුවෙක් ඕනද කියන එක. ඒ නිසා තමයි මේ වයිහන්දියේ අපි අද කතා බහක යෙදෙන්නේ. ලාරා? Yes. Marriage is based on mutual understanding and mutual love, and that's what we heard from our panelists today. But also we heard opinions about you really don't need marriage in order to have that sort of company and social interaction in order to live. But obviously here on Y Junction, with these various opinions, with these various thoughts, can we come to a conclusion on whether this marriage is an institution that is vital and detrimental for human life? Because understand that with marriage comes individual choice. It is a commitment that you must take for the rest of your life. And with this choice, as we know that every individual has this right for choice, is this choice the best choice to make in order to live a life pleasing to God, to live a life that you are happy with, that you are content with for the rest of your life? ස්වාමින් වහන්සේ දෙවියන් වහන්සේ අපව මවන්නේ උන්වහන්සේගේ ස්වරූපයට. උන්වහන්සේගේ ස්වරූපයට මවද්දී අපි සුදෝත්‍රීත්වයේ ඒකත්වය කියන දේ, ඒ බන්ධනය කියන දේ, ඒ බැඳීම කියන දේ අපේ ජීවිතය තුළ නිරන්තරයෙන්ම තියෙනවා. ඒ නිසා තමයි මේ තරුණ තරුණියන් කිව්වේ අපිට උන්වහන්සේත් කියනවා මිනිසා තනිව විසීම සුදුසු නැත. මිනිහෙක්, මිනිසෙක්, එහෙම නැත්නම් සහකාරී පුරුෂයෙක් සහ ස්ත්‍රියක් තනියම ජීවත් වෙන්න හදනකොට ඒ කෙනා ආත්මාර්ථකාමී ජීවිතයක් ගත කරන්න පුළුවන්. මට විතරයි, මගේ ජීවිතේ මම හම්බ කරා, මම ජීවත් වුණා. එතන ආදරය කියන පදනමක්, ප්‍රේමය කියන පදනමක් අපි අත්දකින්නේ නැහැ. සුදෝත්‍රීත්වය කියන ආදර්ශය අපි අත්දකින්නේ නැහැ. ඒ නිසා අන්න ඒ පදනම මත අපි සමාජයට ගියොත් එහෙම අපි අත්දකින්නේ බෙදා ගැනීමට වඩා බදා ගැනීමක්. ජීවත් වීමට වඩා අපි තනියම ජීවත් වීමක්. ඒ නිසා මම කැමති විමුක්තියට යොමු වෙන්න. විමුක්ති. අද ගොඩක් වෙලාවට මේ දෙක මේ මතය ගැටෙනවා. සුද්ධ ස්වභාව ඉගැන්වීම තුළ ක්‍රිස්තුස් වහන්සේ අපේ මනාලය විදියට, සභාව මනාලිය විදියට අපි මේ ගිවිසුමෙන් බැඳෙනවා. මොකක්ද මේ ගිවිසුම?
ආදරය කියන මේ ප්‍රේමය කියන ගිවිසුම මේ අතර මේ බැඳීම තුළ පුදුමාකාර බන්ධනයක් ආශිර්වාදයක් තියෙනවා. එන්නේ බැඳීම ක්‍රිස්තුස් වහන්සේ මනාලය විදියටත් සභාව මනාලිය විදියටත් ඒ නිසා ස්ත්‍රිය සහ පුරුෂයා මෙන්න මේ බන්ධනයේ බැඳෙද්දී අර සුදු අල්තාරේ ඉදිරිපිට අපි දිව පූජාව සිද්ධ කරද්දී විවාහ දිව පූජාව කියනවනේ වාසනාවත් කල්ලිද අවාසනාවත් කල්ලිද ලෙඩ දුකේදී සහ සුව සැපේදී මම ඔබට විශ්වාසවන්ත වෙමි මම ඔබට ප්‍රේම කරමි ආදරය කරමි. දැන් මේ පදනම විනාශ වුණොත් මේ පදනම නැතුව ගියොත් විමුක්තිය. එතකොට මං කිව්වොත් නෑ මට ඕනේ නෑ වෙන කවුරුත්. මට පුළුවන් තනියම ජීවත් වෙන්න. මට කාර් එකක් තියෙනවා, මට ගෙයක් තියෙනවා, හම්බ කරන්න මට රස්සාවක් තියෙනවා. මට ජීවත් වෙන්න පුළුවන්. එහෙම වුණොත් මේ සමාජය ඉස්සරහට යයිද? සමාජය යන්න පුළුවන්ද? එහෙම නැත්නම් ඔබ දකින්නවද නෑ ඇත්තටම කසාද බඳින්න ඕනේ නැහැ. නමුත් ඉස්සරහට යන්න පුළුවන්. ඔබ සහ ඔබේ තරුණ පරපුර දරන අදහසත් එක්ක ඔබ කොහොමද ඉස්සරහට යන්නේ? Yes, Father. As I previously said, I'm not going to say we need marriage or we don't need marriage. I stand in the middle ground. Once again, it is a personal choice. As you said, in terms of the mankind evolving, reproducing, it will come to an end, obviously, because if the marriage doesn't exist or things go on, so there is no reproduction. But on the other hand, marriage is something spiritual, sacred, that is introduced by the religions or in terms of law. But the point you try to bring out is that there will be no reproduction. But we can think about it in other terms. Do we need marriage for reproduction? It is something physical and sexual. So there comes a question. Why do we need the concept of marriage? And the technology is so developed today. There are other methods to bring in children. They have tubes and then they create artificial wombs. But the side effect or the consequence of is that the children or the people who are coming out of them, the emotional support, as one of my colleagues mentioned, that marriage provides some sort of an emotional support, a backing to make life easier. That would drastically fail in my perspective. So I think a happy marriage would create a better mankind in this world. ජනිත් මොකද කියන්නේ මේ සම්බන්ධව? ෆාදර් ඇත්තටම එකඟයි ඒ කතාවත් එක්ක. ඇත්තටම විවාහය ඇතුලේ ඇතිවන ප්‍රේමයත් එක්ක සිදුවන ඒ ක්‍රියාවලිය ඇතුලේ ලස්සන ප්‍රතිඵල බිහි වෙන්න පුළුවන්. ඒත් ජීවත් වෙනවා කියන එකෙන් මොකක්ද අදහස් කරන්නේ? දැන් ජීවත් වෙන්න විවාහයක් අවශ්‍යමද? මිනිස්සෙක් විදිහට කාලා පීලා ඇඳලා ඊට පස්සේ මැරෙන්න විවාහයක් ඕනේ නැහැ. විවාහයක් ඇත්තටම අත්‍යවශ්‍ය නැහැ. මොකද තමන්ට ජොබ් එකක් තියෙනවා නම්, ගයක් තියෙනවා නම්, ආදායම් මාර්ගයක් තියෙනවා නම් එයාට විවාහයක් ඕනේ නැහැ. ඒක කාන්තාවකටත් එහෙමයි, පිරිමි කෙනෙකුටත් එහෙමයි. එතකොට එහෙනම් ඇයි විවාහයක් ඕනේ? ඇයි සුද්ධ ස්වභාව විවාහය අනුමත කරන්නේ? එහෙම නැත්නම් සුද්ධ ස්වභාව විවාහය සුද්ධවන්ත ලෙස සලකන්නේ? ඒක සක්‍රමේන්තුවක් ලෙස සලකන්නේ? එතනදිපා දැන් අපේ සහෝදරයා කිව්ව කතාව දැන් ප්‍රජනනය වර්ගාභෝග කිරීම පවා ආටිෆිෂියලි කරන්න පුළුවන් දෙයක් බවට පත් වෙලා තියෙනවා. එතකොට මෙතනදී විවාහය කියන එක සම්බන්ධ වෙන්නේ මං හිතන්නේ ඔය හැඟීම්, ඉමෝෂන්ස් කියන දේවල් ගෙනියන්න. ප්‍රේමය කියන දේ තව තැනකින් තව තැනකට ගෙනියන්න. එතකොට අද සමාජයේ තියෙන මතයක් තමයි ඇත්තටම ඒක ඕනේද කියන එක. ඒක ප්‍රේමය හරි මේ දේවල් ඕනේද? දැන් ඇත්තටම ඕන තරම් මන් දකින මිනිස්සු ඉන්නවා. එයාලා ආදරය කරනවා. එයාලා තමන්ගේ දෙමව්පියන්ට ආදරය කරනවා. එයාලා එහෙම නැත්තම් සමාජයට සමහර වැඩදායි දේවල් කරනවා. ඒතකොට සමහරවිට එයාලා කසාද බැඳලා නැහැ. ඒතකොට ඒ වගේ අය ගැන මොකද කියන්නේ? ඒතකොට එයාලගේ හිතේ ආදරයක් නැද්ද? නමුත් සමාජය ඉස්සරහට යන්නේ කොහොමද සංජල? විවාහයක් නැතුව අපි සාමාන්‍යයෙන් ගැහැණියක් එහෙම නැත්නම් ස්ත්‍රියක් පුරුෂයෙක් හරිද? අපි දැන් අද කාලේ කියන living together.
ගොඩක් අය කියනවා සහ ජනමාධ්‍යවල මේක පුනා කියනවා මේ මතය ඉස්මතු කරන්න හදනවා. නමුත් අපි සභාවක් විදියට සම්පූර්ණයෙන්ම මේ දෙයට විරුද්ධයි. අපි කියන්නේ ජීවිතේ මේ සමාජ ක්‍රිස්තුස් වහන්සේ මේ දේ ගෙනාවේ මේ සක්‍රමෙන්තුව ගෙනාවේ මිනිස්සුව හිර කරලා තද කරලා පැත්තකට දාලා මේක නෙමෙයි මේ තුල හරිය ලස්සන දෙයක් තියෙනවා. දැන් එතකොට අපි මේ තරුණ පරපුර කියනවා වගේ ළමයි හදන්න කසාද බඳින්න ඕනේ නැහැ. කසාද බඳින්න නැතුව ළමයි හදන්න පුළුවන්. එතකොට ඉස්සරහට යන්න පුළුවන්. එතකොට අපි බලාපොරොත්තු වෙන දේ ක්‍රිස්තුස් වහන්සේ බලාපොරොත්තු වෙන දේ මෙතන ඉෂ්ට වෙනවද? එහෙම නැත්නම් මේක ලිංගික හැඟීමක් විතරද? ඔව් ෆාදර් දැන් අද ලෝකේ ගත්තහම ෆාදර් තනිකර තාක්ෂණීකරණයට වෙච්ච ලෝකයක් නේ. දැන් අද ලෝකේ ඉස්සර තිබ්බ ලෝකේ නෙමෙයි. එතකොට ගොඩක් මිනිස්සු ගේ හිතන පතන විදිහ වගේම සෑම විදිහක්ම අලුත් තාක්ෂණ විදිහට තමයි යන්නේ. දැන් විවාහ ජීවිතේ අපි ගත්තාම දැන් ඔය විදිහට සමහරව තීරණය කරන නෑ මගේ සිංගල් ලයිෆ් එකට මම යනවා. සමහරු සමලිංගික ආදර ඒව තියෙනවානේ. ඒතකොට ෆාදර් ඒවට යන්න ප්‍රලබෙන්න ප්‍රධානතම හේතුව අර ඔවුන් විවාහෙන් අපේක්ෂා වෙච්ච දේ අද උන්ට ලැබෙනවා. ඒ කියන්නේ ඔවුන් හිතනවා අද තාක්ෂණය මෙහෙම දේවල් තියෙනවා මට මේ දේ අද ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒ හින්දා විවාහ ජීවිතේ ඕනේ නැහැ කියලා සිංගල් ලයිෆ් එක තෝරගන්න සමහර කොටසක් ඉන්නවා. නමුත් මගේ තර්කය තමයි ෆාදර් විවාහ ජීවිතේ අර අපිට ඒක ඇවිල්ලා හැඟීම් එක්ක තියෙන දේව ප්‍රසාද නිදානයක්. එතකොට අපිට බෑ කවදාකන්ම පිටදින් ඒ දේ ලබා ගන්න. ඉතින් විවාහය කියන දේ ගොඩ නැගෙන්න ඕනේ අනිවාර්යයෙන්ම අදාළ පුරුෂයා බිනිද. ඒ කියන්නේ ඔබ කියන විදියට විවාහය කියලා කියන්නේ ලිංගිකත්වයේ මත පදනම් ලිංගිකත්වයේ මත විතරක් පදනම් වෙච්ච දෙයක්ද? ලිංගිකත්වයේ මත පදනම් විතරක් පදනම් වෙච්ච දෙයක් නෙමෙයි. එහෙනම් මොකක්ද? රසිදු. ෆාදර් ආදරය කියලා කියන්නේ ඇත්තටම ලිංගිකත්වයේ මතම පදනම් වෙච්ච දෙයක් නෙමෙයි. මම මේක පැහැදිලිව මුලින් කියන්න කැමතියි. මේ අපි විවාහ වෙන්නෙම ලිංගික තෘප්තිය සඳහා පමණමද කියලා මම පුංචි ප්‍රශ්නයක් ගොඩනගන්න කැමතියි. ඇත්තෙන්ම මේ විවාහය මෙච්චර මේ ආශිර්වාදලත් දෙයක් බවට පත්වෙන්න ලොකුම කාරණයක් උනේ මිනිස්සු ඇත්තටම කැමති නැහැ තනියෙන් ඉන්න. ඒ කියන්නේ අපිට යම්කිසි ගැටලුවක් ඇති වෙනවා. මේ ගැටලුව කතා කරන්න අපිට පුද්ගලයෙක් අවශ්‍ය කරනවා. අපිට යම්කිසි උපකාරයක් ගන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා අපිට කවුරු හරි කෙනෙක් ඕනේ වෙන්න පුළුවන්. එතකොට අපි ලිංගික තෘප්තිය සඳහා පමණක්ම මේ විවාහය කියන එකට යොමු වෙන්නේ නැහැ. ඒ වගේම මම මේ කාරණාවත් කියනවා. ලෝකයේ දවසින් දවස වෙනස් වෙනවා. මම කියන්නේ නැහැ විවාහයේ එකම පරමාර්ථය ළමයින් හැදීම පමණක් කියලා. ළමයි හදන එක තමයි මූල. එහෙම කියන්නේ නැහැ මම. හේතුව තමයි මිනිසුන්ට ඕනේ සතුටින් ජීවත් වෙන්න. අද ලෝකේ ගත්තහම ගොඩාක් අපේ වයසේ තරුණ තරුණියෝ කියන දෙයක් තමයි විවාහයකට යන්නේ නැත්තේ අපේ නිදහස සීමා වෙනවා. වියදම් වැඩි. දෙවියන් වහන්සේ කියනවානේ. දෙවියන් වහන්සේ ආශිර්වාද කරනවා. ආදම් සහ ඒව නේ වර්ගය බෝ කරන්න මේ පොළොව පුරා පැතිරෙන්න. හරිද? සහ මේ පොළොව එහෙම නැත්නම් ශාස්ත්‍රීක කරන්න. එතකොට දැන් විවාහය තුල ඕකේ පළවෙනි දෙන්නේ ප්‍රේමය. ප්‍රේමයේ එක පැත්තක් තමයි ලිංගිකත්වය කියලා කියන්නේ. ඉස්සරලාම ලිංගිකත්වය ආවොත් එහෙම එතනදී බලාපොරොත්තු වෙන්නේ තමන්ගේ ආශාවක් භුක්ති විඳින ගැනීමක් විතරයි. නමුත් ලිංගිකත්වය කියලා කියන්නේ ප්‍රේමයේ අතුරුඵලයක් විදියට එන දෙයක්. එහෙම වුණොත් එහෙම අපි දරුවෙක් විවාහය තුල ඔබ කියන විදියට එකතු වෙන්නේ දරුවෝ හදන්නම නෙමෙයි නම් අපිට අනාගතයක් ගැන කතා කරන්න පුළුවන්ද? ඒක ආත්මාර්ථකාමී නැද්ද? ඔබට බාරයි විවෘතයි මේ සංවාදය. දැන් පියතුනේ මම එක දෙයක් කියන්නම්. දැන් මෙතනදී මේ සංවාදයේ ගොඩක් තැන්වලදී ආපු දෙයක් තමයි හැඟීම් මේක ආදරය. දැන් මේ කතාව ඇත්තටම ප්‍රැක්ටිකල්ද? දැන් විවාහ වෙන්න ඕනේ. විවාහ වෙන්න ඕනේ නම් දැන් කෙනෙක් කියනවා නම් දැන් කිව්වා සතුට හොයාගෙන තමයි අපි හැමෝම මේ ගමන දුවන්නේ. අපි හැමෝම සතුටෙන් ඉන්න තමයි මේ try කරන්නේ. එතකොට කෙනෙක්ට දැනෙනවා නම් මගේ සතුට එක්කෙනෙක් එක්ක මුළු ජීවිත මං කියන්නේ මේ කිහිප දෙනෙක් එක්ක ඉන්නවා කියන එක නෙමෙයි එක තැනකට කොටු වෙන එක ඇතුලේ මගේ සතුට කියන එක නැති වෙනවා නම් ඒ නැත්තම් එක පවුලක් එක්ක විතරක් මගේ ආදරය බෙදා ගන්න එක ඇතුලේ
මගේ සතුට මම කොටු වෙනවා කියලා හැඟීමක් කාට හරි දැනෙනවා නම් එතකොට එයා සතුටින් නෙමෙයි ජීවත් වෙන්නේ. අනිත් එක කවුරු හරි හිතනවා නම් කවුරු හරි විවාහ වෙනවා නම් අද සමාජයේ විවාහයකට ඇතුල් වෙනවා කියන්නේ ලොකු වගකීමක්. එතකොට ඒ වගකීම දරන්න බැරි තැනක ඉන්න කෙනෙක් විවාහයකට ඇතුල් වුණොත් මොකද වෙන්නේ? I think I should agree with him. Now, few points that Reverend Father highlighted was that the church holds the sacrament of marriage as something holy, and then it encourages the concept of marriage. But when it comes to the practical world, has church understood the reality on the ongoing world, the socio-economical and political scenarios that are going on in the society is a fact that we should ponder. And going to a marriage and going to a well-planned marriage are two different things. So if you are going for a marriage just for the sake of that your belief or your religious doctrines that you've been undergone right from your childhood, so the consequences of a bad marriage would not perhaps come upon you. The children you bring in might be exposed to the consequences. We have seen enough of examples where children are abused by parents, their relatives, and when the economies are flops in their families and households, they are exposed to immense hardships. Should a person go to marriage and have children and be spreaded around the world just for the sake of doing it? Or should you go for a marriage with a proper plan, proper economical plan, a social plan, and if two parties are going to get involved in marriage, I think that they should discuss a long-term plan. Yeah, that's also there, Vimukti. But see now the history. Say my father's family, there are 8 siblings actually, my father has. But of course my father's father, grandfather, he did not do a big job in the sense he did not have a big salary. But of course fairly good, but they were not well to do, but he was able to manage all 8 children. Okay, they ate kos and dal. But how about that then? But nowadays of course people they earn good and they have good life and also well to do, but even that say they think that having 2 children or 3 children is really a burden. Is that selfishness? Or is that economical problem? Yes, really? Father. Actually, this concept of selfishness is something that is so common. We may not realize it when we look at someone or something or a specific group of people. But still, people nowadays are becoming very selfish, and also with this, especially with this technological advancement and things like that, people are becoming subject to various mental illnesses. Because of these 2 things, mainly because of these 2 things, they get into some kind of, I would like to call it a kind of backward mindset, that they cannot go to achieve what they want to achieve, that they cannot be have a good position in front of their peers or in front of their community. Those are the kind of things that people want nowadays. They want to appear like they are very successful, very good people in front of others. So when somebody is in their mind, if they have the concept that I cannot achieve that, then obviously they kind of backtrack, and at the end they avoid this marriage and things like that. එක වැරදිද? අපි හැමෝම කැමති අපි යම් පිරිසක් ඉස්සරහා යම් හොඳ විදිහකට පේනවනේ. එතකොට ඕන අම්ම කෙනෙක් තාත්තා කෙනෙක් දැන් ෆාදර් කිව්වා වගේ ඉස්සර සමාජය එහෙම වෙන්නේ නැති. ඒ 1980 ගණන් වල. මේ 2023 sorry මම දන්නේ That's true. ඒත් සමාජය හරි වෙනස්. Change the society has changed. සමාජය වෙනස්. ඒතකොට වෙනස් සමාජයක් තුළ දැන් මිනිස්සු බලන්නේ තමන්ගේ දරුවට හොඳම තත්ත්වයක් එයාලා ළමයි 5-6ක් හදලා ළමයාට උසස් අධ්‍යාපනයක් දෙන්න බැරි වුණොත්, කම්ෆර්ටබල් විදිහට ජීවත් වෙන්න දෙන්න බැරි වුණොත්, එතනදී ඒ ගැන හිතලා එයාලා ඒක අවොයිඩ් කරනවා වෙන්න පුළුවන්. එතකොට ඒක සාධාරණයි කියලා තව කෙනෙක්ට තර්ක කරනවා. තව කෙනෙක්ට කියන්න පුළුවන් මට තත්වයක් නැහැ විවාහයකට ඇතුළේ මම විවාහ වෙන්නේ නැහැ. තව කෙනෙක්ට කියන්න පුළුවන් මම මේ ඔක්කොම කරගෙන ආවා දැන් මට අවුරුදු 35යි.
35 40 දැන් ඉතින් මම මොකටද එතන තියෙන ප්‍රශ්නය අපි කියන්නේ ඉන්ඩිවිජුවලිසම්. ඒ කියන්නේ මට විතරක් ජීවත් වෙන්න පටන් ගන්නවා. සහ මම කැමති නැහැ තව කෙනෙක් වෙනුවෙන් වැය වෙන්න, කැප වෙන්න සහ commitment එකට. Father, I would like to raise a small question. Can we generalize someone just because he didn't marry that he is an individualistic person? Because I know people who live single lives, and I think he brought up that point. They engaged in social work, they do different kinds of charity work, treat animals, and then they provide for the orphanages. So isn't it love? Can we frame that person is individualistic and he doesn't have love just because of the fact that he's not going to get married? If it is love, he or she should be able to sacrifice and make a kind of a commitment. Yes, should that then only be framed to the marriage aspect? That's also my included. question. ඒක marriage විවාහය ඇතුලේ එකතු වෙන්නේ නැද්ද? ඉතින් ප්‍රේමය සහ කැපකිරීම කියන දේ විවාහය තුලම වෙන්න ඕනේ. තරමද තියෙන්නේ. පියතුමිනි, ඒකට මම ලස්සන කතාවක් කියන්නම්. අපි මේ විවාහය ගත්තට පස්සේ මේ විවාහය තුල ආදරයම කියන දේ විතරක් නෙමෙයි ඉස්මතු වෙන්නේ. මේ විවාහය කියන තුල මිනිස්සාට අර වගකීම කියන දේ අපි වගකීමෙන් වැඩ කරන්න ඕනි කියන දේ ලස්සනට කියලා දෙනවා. ඒ වගේම අපි කියනවා කලමනාකරණය, මැනේජ්. ඊළඟට අපි කොහොමද සාමූහිකව වැඩ කරන්නේ? අන්න ඔය කාරණාවන් වලට අපිට උදව් කරනවා මේ විවාහය කියන දේ. එතකොට දැන් කෙනෙක් විවාහ වෙන්නේ නැහැ. එයා විවාහ නොවි, හැබැයි ලෝකෙ මිනිස්සුන්ට ආදරය කරනවා වෙන්න පුළුවන්. නමුත් ඔහු තුල ආදරය ඇති. නමුත් ඔහු තුල වගකීම් සහගත බව නැති වෙන්න පුළුවන්. විවාහය එහෙම කියන්නේ. එයා අපි හිතමුකෝ කම්පැනි එක විදායක ශ්‍රේණිය වැඩ කරනවා කියලා. ඒතකොට අපිට එතනින් අහන්න පුළුවන් එයා වගකීමෙන් වැඩ කරන මිනිස්සෙක්ද? මම ඒ වගේ මිනිස්සු ඉන්නවා. වගකීම කියන දේ හෝ එයාගේ කලමනාකරණය කියන දේ ඒවා ගොඩනගෙන දේවල්. ඒක විවාහයක් ඇතුළෙම සිද්ධ වෙනවා. එහෙනම් ඉතින් විවාහ නොවිච්ච තරුණයෙක් විදිහට මම වගකීම වැඩ කරන්නේ නැද්ද? And Jesus Christ was himself not married. So what's the very point that we are going to discuss here? He's a priest. And for you, for example, you are not married. Yeah, but that's of course. Can't you manage your things? Don't you have that urgency to love the society and contribute to them? But that's a sacrament, the priesthood. That's a that is your personal choice. And that's a calling, because we say that's a calling, seventh sacrament, and God is calling you. For the sacrament of marriage, and God has called me for the sacrament of priesthood. So that's a calling. So God is calling for you to get married, and God is calling me to work in His vineyard as a priest. So primarily, අපේ මූලික දේ කියලා උන්වහන්සේ දෙන කැඳවීම. ඒතර මාගේ කැඳවීම විවාහ ජීවිතයේ කැඳවීමද, මාගේ කැඳවීම පූජකවරේ කැඳවීමද කියන එක. හරි. මෙහෙම ප්‍රශ්නයක් මම නැගුවොත්. ඕකේ. එහෙනම් මුළු සමාජයම කියනවා කසාද බඳින්න විවාහ වෙන්න ඕනේ නැහැ. එතකොට මේ සමාජය අපි කොහොමද ඉස්සරහ දකින්නේ? රසිදු. මම පියතුමිනි ඒක ගන්නේ මෙන්න මෙහෙමයි. අපි විවාහයෙන් තොරව ඉස්සරහට යන පුද්ගලයෝ නම් අපිට නැහැ මේ සදාචාරය කියන දේ හැදෙන්නේ නැහැ කියලා මම විශ්වාස කරනවා. හේතුව තමයි මේ විවාහය තුලින් මිනිසුන්ගේ විවිධ මේ අවශ්‍යතාවයන් යම්කිසි තැනකට පොඩි ගොනු කිරීමක් කරනවා නැත්තේ නෑ. මොකද අපි දන්නවා අපි යන ගමනේදී අපිට යම් සීමාවන් අවශ්‍යයි. අපි මිනිස්සු අපි ස්වභාව ධර්මයෙන් හැදිච්ච මිනිස්සු හැටියට සමහර දේවල් වලදී අපිට සීමාවන් පෙනෙන්නේ නැති වෙනවා. විවාහය ඇතුලේ මේ සීමාවන් පෙන්නනවා. ඒකත් එක්ක තමයි ඉස්සරහට යන්නේ. දැන් පියතුමා ඇහුවා මේ හැමෝම විවාහ වෙන්නේ නැහැයි කිව්වොත් කොහොමද ඉස්සරහක් ගැන හිතන්නේ? මෙහෙමයි. අපි විවාහ වුණා කියලා වැඩිපුර වර්ගයා බෝ කිරීම කරගෙන යනවා නම් නමුත් එක තැනක එනවා මේක මේ තත්වයට දරා ගන්න බැරි තැනක්. වසංගත වලින් වෙන්න පුළුවන්, යුද්ධයෙන් වෙන්න පුළුවන්, මිනිස්සු විනාශ වෙලා යනවා. මේක යම්කිසි ක්‍රියාවලියක්.
හැමදාම ස්වභාධර්මයේ උත්සාහ කරනවා මේකේ යම්කිසි මේ පාලන තත්වයක් ගෙන යන්න. එතකොට පුද්ගලයෙක් විවාහ නොවී සිටීම ළමයින් නොහදා සිටීම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඊට සාපේක්ෂව පුද්ගලයන් විවාහය ඇතුළෙත් විවාහයෙන් පිටතත් දරුවන් වැඩිම සිද්ධ කරන සාමාන්‍ය දෙයක්. ඒත් එක ගත්තහම මට කියන්න තියෙන්නේ විවාහ නොවී සිටිය කියලා ගැටලුවක් නෑ අපිට කාටවත් බල කරන්න බෑ. නමුත් විවාහයේ ඇතුලේ ඒ හැදෙන දරුවෝගේ අනාගතය හරිම මේ සස්ත්‍රීකයි. ඒ වගේම හරිම සුරක්ෂිතයි. හරිම වචනේ සුරක්ෂිතයි මම කිව්වොත්. අපි දන්නවා පවුලක් නැතුව ජීවත් වුණොත් අපිට ඉස්සරහක් නෑ. හරි අමාරු ඉස්සරහට යන්න. අන්න ඒ නිසායි පොඩි කාලේ ඉඳන් පවුලක ඉඳලා ලොකු වුණාට පස්සේ අපි තවත් පවුලකට යනවා. ඔව් රසින්දු ඒකත් එක්ක දැන් සාමාන්‍යයෙන් අපි අහන අදහසක් තමයි මේ living together කියන එක. ඒ කියන්නේ විවාහය තුල අයියෝ මේක හරි කරදරයක්. නේ මේ දරුවෝ හදන එක කරදරයක්. මේ කමිට්මන්ට් එක හරි කරදරයක්. දැන් මේ මම බඳින කාන්තාව හරි මගේ කවුරු හරි හොඳ වුණොත් හොඳයි. මාව පිළිගත්තොත් හොඳයි. ඒ නිසා මාව පිළිගත්තේ නැත්නම් මේක හැමදාම මට හරි බරක් තමයි. දැන් මේ මං කියන කාරණාවක් නෙමෙයි මේ සමාජයේ කියන කාරණා. ඒ නිසා මොකද කරන්නේ? ඒ ගැන හිතලා පරිත්‍යාගය කමිට්මන්ට් එක කෙසේ හෝ නමුත් මම මගේ ජීවිතේ මම living together මාක එක්කෙනෙක් ඉන්නවා. ඒ නිසා මම එයත් එක්ක ජීවත් වෙනවා. නැත්නම් එයා හරියන්නේ නැත්නම් තව කෙනෙක් එක්ක මෙහෙම යන්න පුළුවන්ද? රසින්දු. ගර්භයදමනේ යන්න පුළුවන්ද කියන්නේ ඇත්තටම අපි විවාහ වුණාන් පස්සේ මට ජීවත් වෙන්න බෑ කියන දන ප්‍රධාන වශයෙන් සිද්ධ වෙන්නේ අදාළ පුද්ගලයන් දෙදෙනාගේ අදහස් ගැළපෙනයක් නැති නිසා. එතකොට එක්කෙනෙක් දාන අදහස අනිත් කෙනාට ඒක අවුල් වෙන්න පුළුවන්. එතකොට විනිදගේ අදහස් හැමයට අවුල් වෙන්න පුළුවන්. මේකේ ප්‍රධාන වශයෙන් විවාහ ජීවිතේ විවාහය නෙමෙයි අවුල තියෙන්නේ. මේ ජීවත් වෙන පුද්ගලයන් දෙදෙනා සිතන පතන විදිහ ඇත්තට වෙනස් වෙනවා. මම කියන්නේ අර අපි ජීවත් වෙන්නේ විවිධ ප්‍රශ්න තියෙන ලෝකෙක ගැන. එතකොට අනිවාර්යෙන් මනුෂ්‍ය මනස කියන්නේ නිරන්තරයෙන් සෙලවෙන මනසක්. ඉතින් අපි අනිවාර්යෙන් විවාහ ජීවිතයකට යනවා නම් මනුෂ්‍යයා ඔහුගේ චින්තන හැකියාව, ඒ කියන්නේ ඌට හිතන්න තියෙන හැකියාව ගොඩක් වර්ධනය කරගන්න ඕනේ. ඇත්තට මේ කියන්නේ අපි විවාහ වෙච්ච පාළිය අපි දැන් අපිට ගෙදරින් විවාහ වෙච්ච පාළියට අපි හැම විවාහ වෙන්න බෑ. මනුස්සයාට මොලයක් තියෙනවානේ. එතකොට මේ මනුස්සයා අනිවාර්යෙන් තමාගේ ජීවිතය දැන් තමුන්ගේ කැරියර් එකක් කරනවා නම් කවදාකවත් මෙතන ප්‍රශ්න පවුලට ගේන්න හොඳ නැහැ. ඉතින් ඔය ගොඩක් ප්‍රශ්න විවාහ ජීවිත කැඩෙන්න ප්‍රධානතම හේතුව ලෝකයේ හැම එළියම ප්‍රශ්නයක්ම හැම වෙලෙම පවුල විසඳගන්න යාම තමයි ප්‍රධාන වශයෙන් සිද්ධ වෙන්නේ. ඔතන හරියට දෙන්න මැනේජ් කරන් අදහස් විසඳගෙන එකිනෙකාගේ අදහසට අනික්කයා ගරු කරලා මේ ප්‍රශ්නේ කරන living together කියන එක ගොඩක් දුරට සාර්ථකයි. Actually, Father, I would like to add one thing. If we keep going on, this concept of living together, the father කිව්වා එක්කෙනෙක්ව කැමති නැත්නම් තව එක්කෙනෙක්ව තෝරගෙන ඒ විදිහටම දිගටම ඒ කියන්නේ මේ සමාජයේ තියෙන අදහස this is not my idea, so Father, what is in the society right now, yes. So if there is somebody, a person who is like that, who has chosen that lifestyle, after a certain point they will start feeling an emptiness in themselves, right? And when it keeps going on and on and on, that emptiness becomes more and more. They'll just fall in, it's like falling into a dark pit. They will have no sense of fulfillment. They will not have found any real love, real romantic love. It will just be some surface level, something to just pleasure the bodily needs. Exactly. එහෙම වුණාම විමුක්තිය හැම මිනිස්සෙකුටම ආදරයක් ඕනේ. Everybody needs love. I agree. Okay. In that sense, okay, I'm asking you. Yeah. Can you live without love? No. Or love of somebody? We all need love. Yes. We are born to love and be loved. Exactly. So to be loved, you need somebody. Yes. Okay. And commitment. And also sacrifice. Yes. So then would that then facilitate marriage, or would you say that no, even without getting married
I can do that. Yeah, once again, I would like to express my standpoint. Marriage is subjective. This is your personal. Of course idea. it is. Yeah. You want to go for marriage, you have a proper plan, you are confident about it, you go for it. No objections. On the same way, if you do not have a proper plan, what you're going to do, you're going to get married just for the sake of getting a partner and being married. Please don't do it. You will ruin yourself, your partner's life, and the children you're going to bring into this world. So back to the question, love. Of course, I agree with you. Marriage should consist love. The main motive of marriage is love. So while agreeing to that, marriage is not the only thing that we can use to love one another. We can treat each other in a brother and love. A mother loves her children, and we as children love our parents. We meet friends who are true to us. We love them. We stand by them in their difficult times. Even to that love. Yes, it have, where Jesus Christ talked about the love agape. Yes. If I'm correct about the word. So love is all in there. Yes. පැහැදිලි. Lara, what can you say? Well, as the youngest here, I don't think I'll be getting married anytime soon. But I think that marriage has such a negative aspect nowadays, especially because we live in this sort of patriarchal society, and women most of the time feel that they are the inferior party in a marriage. So sometimes they don't want to get into marriage, especially when you take the feminist movement. They are against this institution of marriage because they think that women are subjected to a lot of down points. So I agree with what most of our panelists said today, that it should be a choice, because if you are not ready for it, if you're not financially stable as a man or a woman, and depending on someone entirely in a marriage can also bring about its downfall. It's obviously when it comes to like the church and the church instituting the marriage, it is this sort of like blessed and spiritual thing. But also in order to keep that spirituality, in order to keep that blessedness, the individual has a responsibility to take up that responsibility in ensuring that that spiritualness is present there. Because obviously when it comes to society is changing rapidly every day. People have different needs, desires, pleasures that they want to find. And if they don't find it in marriage, they might as well not do it. Otherwise, because marriage is two people, you would rather not hurt the other person in that marriage. So as they mentioned about selfishness, right? Are you selfish enough to not want children because you think that they are that extra burden, that extra responsibility? But I believe that it's better to be selfish and not have children than have children and have this mentality that they are a burden, that they are that extra responsibility, and not treating them with that love, with that security that they need within that family unit. Trasheni, ඔබ නියෝජනය කරන්නේ තරුණ පරපුර. නමුත් ඔබේ තරුණ පරපුර කියනවා ජීවිතේ විවාහය කියලා කියන්නේ ඇත්තටම සමහර වෙලාවට මේ ප්‍රශ්නයක්. නේ? මං විවාහ වෙච්ච කපල්ස් දැක්කහම මේගොල්ලෝ ජීවත් වෙන විදිය දැක්කම හරිය ප්‍රශ්නයක්. ඒ වගේම ලස්සනට ජීවත් වෙන ලස්සනට දරුවෝ හදාගෙන ජීවත් වෙන පිරිසකුත් ඉන්නවා. දැන් මේ දෙක අතර දෝලණය වීම තුල ඔබ සහ ඔබේ සමාජය මේ දේ මොනවාද කියන්නේ? ට්‍රෂේනි බොහොම නිශ්ශබ්දව අහගෙන හිටියා. ඇත්තටම අපේ යාළුවෝ අතර සමාජය තුළ මම දකින එක දෙයක් තමයි කියන්නේ FAS තියෙන කට්ටිය ඉන්නවා, තනිව ඉන්න කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ අතර ඇත්තටම දැන් FAS තියෙන කට්ටිය අතර කියන දෙයක් තමයි මම මේ දේ කරා ඒ වුණාට එයාට දැනෙන්නේ නැහැ. මම කොච්චර කරත් වැඩක් නැහැ. ඇත්තටම අගය කිරීම කියන දේ සම්බන්ධතාවයකදී නැති වුණොත් එතන ඇත්තටම ප්‍රශ්නයක් ඇති වෙනවා. අපි කොච්චර ආදරය කරත් අපි ඒක ප්‍රකාශ කරන්නේ නැත්නම් ඒ කෙනා කරන කැපවීම අපි අගය කරන්නේ නැත්නම් එතනදී අනිත් කෙනාට ඒ ගැන ඍණාත්මක හැඟීමක් ඇති වෙන්න පුළුවන්. ඇත්තටම
සමහරක් වෙලාවට කියන්නේ අපි ආදරය කරන වගේම ආදරය ලබන්න බලාගෙන ඉන්න කට්ටියක්නේ. එතකොට ඒ වගේ දෙයක් අනිත් කෙනාගෙන් ලැබුණොත් අපි ඒ සම්බන්ධතාවය නතර කරන තත්ත්වයට පත් වෙන්න පවා යන්න පුළුවන්. ඉතින් අද සමාජය තුළ ගොඩක් දකින්න ලැබෙන දෙයක් තමයි ඒක අපි අගය කරන්නේ නැහැ අනිත් කෙනාව. ඒ කෙනා කරන කැපවීම, කැපකිරීම ටික. ඉතින් ඒක අපි හදා ගන්න ඕන. මොකද සම්බන්ධතාවයක් යන්න ආදරය කියන දේ අත්‍යවශ්‍යයි. ඒ කියන්නේ ආදරයක් තියෙන්න ඕන කියලා කිව්වා. ඉතින් ආදරයකදී අනිත් කෙනාව අගය කිරීම කියන දේ මූලිකම සාධකයක් වෙන්න ඕන කියලා මම හිතනවා. මොකද නැත්තම් අනිත් කෙනාට ඒක දැනෙන්නේ නැතුව ගිහිල්ලා එතනින් ඒක ඉවර වෙන්න පුළුවන්. ඒ හින්දා මම හිතනවා විවාහයක් ඉදිරියට යන්න අගය කිරීම අනිත් කෙනා කරන කැපකිරීම ගැන හොඳට තේරුම් ගන්න ඕන. ඒ කෙනාව අගය කරන්න ඕන කියන දේ. මෙතනදී අපි දෙවියන්ගෙන් ඈත්වීම ප්‍රශ්නයක් විදියට දකින්නේ නැද්ද? දෙවියන්ගෙන් ඈත්වීම නිසා අපි මිනිස්සුන්ගෙන් ඈත් වෙනවා. දෙවියන්ගෙන් ඈත්වීම නිසා අපි ප්‍රේමයෙන් ඈත් වෙනවා. ප්‍රේමය කියලා කියන්නේ ලබා ගැනීම නෙමෙයි, දීම. ඒ නිසා අද ගොඩක් වෙලාවට අපි මේට කලිනුත් කතා කරපු මාතෘකාවක් තමයි ආගම පිළිබඳව. ගොඩක් අය කියනවා අපිට ආගමක් අවශ්‍යද? ඒ නිසා ගොඩක් වෙලාවට අපි දකිනවා මිනිස්සු ටික දෙවියන්ගෙන් ඈත් වෙලා, දේව සංකල්පයෙන් ඈත් වෙලා. අපි කියන්නේ ඒතිස්ට් නේ, අදේවවාදී. ඒ නිසා මේ අදේවවාදී අදහසක් තුල අපි තනි පුජ්‍යලිය විදිහට ජීවත් වෙන්න උත්සාහ කරනවාද? එහෙම නැත්නම් ප්‍රේමයෙන් ඈත්වීම තුල අපේ තියෙන සහභාගීත්වය, එහෙම නැත්නම් මට එකට වැඩ කරන්න හරි අමාරුයි. දැන් කම්පැනි එක ගත්තොත් එහෙම එකට වැඩ කරනවා කියලා කියන්නේ මහා යුද්ධයක් වගේ. දැන් එන්න මේ දේ අපිට පේනවා. එතකොට අපි උන්වහන්සේගෙන් ඈත් වීමේ ප්‍රතිඵලයක් විදියට නෙමේද රසින්දු මේක අපි දකින්නේ. ඔබට අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. පියතුමිනි, මේ අපි එක විවාහයේ පැත්තෙන්ම ගමු. එහෙම ගත්තොත් දැන් ඔබතුමා කිව්වා කම්පැනි එක වැඩ කිරීම හරි අමාරුයි. මේක කොහොමද අපි කරන්නේ? විවාහය තුලත් ඔය බොහෝ දෙනා ඔය තනිකඩව ඉන්න අයගෙන් අහලා බැලුවම ඇයි විවාහයකට යන්නේ නැත්තේ? මේ කාරණේදී ඒගොල්ලෝ උත්තර දෙන්නේ මේ විවාහයේ ගියාම ප්‍රශ්න ඇති වෙනවා, ගැටුම් ඇති වෙනවා, ජීවත් වෙන්න අමාරුයි, වියදම් වැඩි. මෙන්න මේ දේවල් තමයි ඒගොල්ලෝ කියන්නේ. හැබැයි එතන ගැටලුව තියෙන්නේ විවාහය කියන සංකල්පයේද එහෙම නැත්නම් පුද්ගලයාගේද? එතන අපිට හොඳට පේනවා. මොකද විවාහය ඊ타ත්ම හොඳට ගෙනියන, රසට ගෙනියන පුද්ගලයෝ මේ ලෝකේ නැද්ද? ඉන්නවා. මේ ලෝකේ විවාහය අර නීරස කරගත්ත පුද්ගලයෝ නැද්ද? ඒ පුද්ගලයාගෙන් අහුවා මේ පුද්ගලයෝ කියන්නේ අපි තනිකඩව හිටියොත් හොඳයි. ඒක පුද්ගලයාගේ වැරැද්දක් මිස විවාහය කියන සංකල්පයේ වැරැද්දක් නෙමෙයි. එතකොට අපි වැඩ අර දෙවියන් වහන්සේගෙන් ඈත් වෙනවද කියන, මිනිස්සුන්ගෙන් ඈත් වෙන්න දෙවියන් වහන්සේගෙන් ඈත් වෙනවා කියන කාරණය අද සාමාන්‍ය දෙයක්. ඒකට හොඳම හේතුව තමයි මේ විවාහය කියන කාරණය. ඔබ විවාහ වෙනවද නැද්ද කියන කාරණය හරියටම මට සමාන කරන්න පුළුවන් ඔබ ආගමක් අදහනවද නැද්ද කියන කාරණයට. ඔය සංකල්ප දෙකම එක ළඟ යන සංකල්ප දෙකක්. ආගම අපිව නිවැරදි දෙයට යොමු කරනවා. විවාහේනුත් මම කියන්නේ පුද්ගලයාට මනා සංයමයක් ඇති කරලා මිනිස්සයා යන්න ඕනි දිශානතිය පෙන්වන්න මේ විවාහයේ මාර විදිහට වැදගත් වෙනවා කියලා මම කියන්න කැමතියි. I would like to add one point further. Now, within a marriage, we are called to love as Christ loved the church, right? So that is one very important thing. So, like you said, that small thing, when we are moving away from it, obviously we move away from the kind of love that we have to give to each other to uphold a good, strong marriage, to build a good family. That is one thing that I would like to mention. ජනිත් ඔබ මොකද හිතන්නේ? උතරම සහෝදරයා කිව්වා වගේ හොඳ මිනිස්සෙක්ගේ දිශානිතිය විවාහය මගින් ගොඩ නගනවා නම් එතකොට මේ ලෝකයේ මිනිසුන්
හැමෝගෙම දිශානතිය ගොඩනැගුණේ විවාහය මතමද? කියන්නේ මිනිස්සෙක් ඒ රාමුවද මිනිස්සෙක්ව ගොඩ නගන්නේ? එහෙම නැත්නම් ඊට බලපාන තව ගොඩක් දේවල් තියෙනවා. මිනිස්සගේ පරිසරය, ඒ මිනිස්සයාගේ ආශ්‍රය කරන මිනිස්සු මේ හැම දෙයක්මද? එතකොට මෙතනදී I would like to add another thing. So instead of just the marriage, ඒ කියන්නේ විවාහය විතරක් නෙවෙයි විවාහයෙන් ගොඩ නැගෙන පවුල. දැන් ඔයා කිව්වා වගේ the background that the people they associate with, their environment, those things are actually brought to us primarily by the family unit, right? And a good family comes from a good marriage. So I think that to some extent, not even to some extent, to I think even fully, you can say that these things can be appropriated to a marriage. අපි හැමෝමනේ මෙතන ඉන්න අපි 8 දෙනාම ඇවිල්ලා ඉන්නේ යහපත් පවුලකින්. නේ මොකද මගේ අම්මයි තාත්තයි නිසා තමයි අද මෙතනට ඉන්නේ. සහ අම්මයි තාත්තගේ යහපත් පවුල් ජීවිතය නිසා තමයි මෙතන ඉන්නේ. අර ඔබ කිව්වා වගේ මෙතන තියෙන ඇත්තටද විවාහයේ ප්‍රශ්නයක්ද? එතනම ඔබ පුජ්‍යලයාගේ ප්‍රශ්න. සංකල්පයක් කියන්නම්. මෙතන ඒ සංකල්පයේ වල දැනෙන විදිහට ඒක මොකක් හරි තියනවා නම් කියන්න. මනුස්සයව ජීව විද්‍යාත්මක නිර්මාණය වෙලා තියෙන්නේ විවාහය තව සහකාරියක් එක්ක ඉන්නේ. ඉතින් උප්පත්ති 2:18 කියන වගේ මනුෂ්‍යයා තනියම විසීම සුදුසු නැත. එතකොට මනුෂ්‍යයා තනියම විසීම සුදුසු නැහැ. එතකොට මිනිස්සෙක් විවාහ නොවීම ඇතුලේ එයාගේ ජීවිතේ ඇති වෙන හිස්තන. ඔය ඇති වෙන හිස්තන එයා පුරව ගන්න දේ අනුව තමයි එයාව කොන පැත්තටද ඩිරෙක්ට් වෙන්නේ කියන එක වෙන්නේ. එතකොට එයා හොඳ දෙයින් පුරවගත්තොත් ඒ ජීවිතේ තියෙන හිස්තන දෙවියන් වහන්සේ කියන දෙයින් පුරවගත්තොත් එයා පියතුමෙක් අර දේ ඇතුලේ. ඒ විවාහය ඇතුලේ තියෙන කමිට්මන්ට්ස් ඒ තියෙන ආදරය කියන කම්ප්ලිමෙන්ටැරිටි. සම්පූර්ණ. ඒ ජීවිත සම්පූර්ණ කරගන්න ඒ ආදරය යොදා ගන්න. ඒතකොට තව කෙනෙක් මුළු ලෝකෙටම ආදරය ගන්න පටන් ගත්තොත් එයා මේ ලෝකේ දේවල් ගොඩනගන්න පටන් ගත්තොත් එයා මිනිසුන්ට උදව් කරන්න පටන් ගත්තොත් එතකොට මම දකින්නේ විවාහය තුල හරි මම පිළිගන්නවා මනුස්සයෙක් විවාහ නොවීම ඇතුලේ මේ මනුස්සයාගේ ජීවිතේ හිස්තනක් හිටිනවයි කියන එක. ඒත් ඒ හිස්තන පුරව ගන්න දේ අනුව තමයි ඒ මනුස්සයව මොන පැත්තට යනවද කියලා තීරණය වෙන්නේ. එහෙම නැතුව විවාහ නොවුණා කියලා එයා අසාර්ථක ජීවිතයක් අසතුටින් ඉන්න ජීවිතයක් ගත කරයි කියලා මම හිතන්නේ නැහැ. දැන් ඒක මෙහෙම ගමුකෝ. එතනදී විවාහයෙන් පස්සේ මොකද්ද නිර්මාණය වෙන්නේ? පවුල කියන දේ. විවාහයෙන් පස්සේ නිර්මාණය වෙන්නේ පවුල. එතකොට දැන් ඔබ කිව්වා විවාහේ නැති තැන හිස්තැනක් ඇති වෙනවා. ඔව්. එතන ඇති වෙන්නේ විවාහය කියන එකටත් වඩා පවුල කියන දේ. එතකොට ඒ පුද්ගලයා තනියෙන් එතකොට ඉන්න වෙන්නේ. අපි දන්නවා අපි දැන් ඉන්න පවුල මුළු ජීවිත කාලෙම තියෙන්නේ නැහැ. අපේ දෙමව්පියෝ නැති වෙලා යන්න පුළුවන්, සහෝදරයෝ නැති වෙලා යන්න පුළුවන්. එතකොට ඔබ තනියෙන් ඉද්දී ඔබ මුළු ලෝකෙටම ආදරය කරනවා වෙන්න පුළුවන්. ඔබ මුළු ලෝකෙටම උදව් කරනවා වෙන්නට පුළුවන්. නමුත් අපි මේ ලෝකේ හැම මිනිස්සෙක්ටම ගැටලු වෙනවා කියන එක සාමාන්‍ය දෙයක්. ඔබට ගැටලු වෙන දවසේ ඔබ ළඟ ඒ වෙලාවේ ඉන්නේ කවුද? ඔබ කාටද ඒ වෙලාවේ ගැටලුවක් කියන්නේ? ඔබ හිතනවද ඔබ ලෝකෙට උදව් කරත් ඒ පුද්ගලයෝ ඔබ වෙනුවෙන් සියල්ල කැප කරගෙන ඔබ පිටිපස්සේ කියලා? ඒකයි ඔබට ඔබේම පෞද්ගලික කියලා කෙනෙක් අවශ්‍ය වෙන්නේ. සහෝදර එතකොට ඒ වෙනුවෙන් මම විවාහයක් කරගන්න එක ආත්මార్థකාමී නෙමෙයිද? සහකරුවා සහකාරිය කෙනෙක් වැටෙද්දී ඒ කෙනාට අත දෙන්න. එතකොට අපි සාමාන්‍යයෙන් අපි කිව්වේ දිව්‍ය පූජාව විවාහ දිව්‍ය පූජාව වෙලාවේදී සුද්ධ අල්තාරේ ඉස්සරහා වක්‍රාකාරයෙන් මම කියනවා ස්වාමිනී දැන් මට මාව අයිති නෑ. මාව අයිති මගේ සහකරුට සහ සහකාරට. උන්වහන්සේ ඉස්සරහා මම පොරොන්දුවක් දෙනවා. දැන් මට මාව අයිති නෑ. මම දෙනවා මගේ ජීවිතේ අනිත් එක්කෙනාට. ඒතර මාව අයිති එයාට. එයාව අයිති මට. හැබැයි පාවිච්චි කරන්න නෙමෙයි. ආදරය කිරීම තුළ ඒ ආදරය කිරීම කියලා කියන්නේ ප්‍රේමයේ මහා ඒක පුදුමාකාර විදියට අපේ ඉස්සරහට ක්‍රිස්තුස් වහන්සේ අපිට පෙන්නපු ප්‍රේමය. ඒ කියන්නේ පරිත්‍යාගය තුළ මම තව කෙනෙක් වෙනුවෙන්
ජීවත් වෙනවා කියන සංකල්පය විවාහය තුල. ඒ කියන්නේ මම ජීවත් වෙන්නේ මට නෙමෙයි තව කෙනෙක් වෙනුවෙන් ජීවත් වෙනවා කියන එක. එතකොට අනිත් පැත්තෙන් ওই කියන දේ අහන්න පුළුවන්. ඒ කියන්නේ මං මට වෙනුවෙන් ජීවත් වෙනවා. හැබැයි ජීවත් වෙලා ඉන්න ගමන් මම මොනවා හරි පොඩි දෙයක් අනිත් අයට කරනවා. එහෙමද ජනිත් කියන්නේ? නෑ මම මට වෙනුවෙන් ජීවත් වෙනවා කියන එක නෙමෙයි ෆාදර්. තව ඒ කියන්නේ යම්කිසි කෙනෙක්ගේ ජීවිතේ තෘප්තිය රඳා පවතින්නේ එක පවුලක් හෝ එක කිහිප දෙනෙක් මත නෙවෙයි නම් එයාට ඕනේ ඊට ලොකු දෙයක් කරන්න නම් එයාට තේරෙනවා නම් විවාහ මම කියන්නේ මගෙන් අහලා තියෙන ප්‍රශ්න. මේක මගේ පෞද්ගලික අත්දැකීම නෙවෙයි. හරිද? එතකොට එයා ඒක කියන මට තේරෙනවා නම් විවාහය ඇතුලේ මම සීමා වේවි කියලා. දැන් ඇත්ත කතාව අපි විවාහයකට ගියොත් මගේ පවුල මගේ දරුවෝ මම ජොබ් එක කරන්න ඕනේ මගේ දරුවන්ට කන්න දෙන්න ඕනේ මගේ දරුවන්ගේ අනාගතය ගොඩනගන්න ඕනේ මේ ඔහොම මගේ එතකොට මගේ වයිෆ් මගේ දරුවෝ එතකොට ඒ වගේ මිනිස්සෙක් උඩට වැඩට ගිහලා පහට ගෙදර එන මිනිස්සෙක්ට සමාජ ගැන හිතන්න වෙලාවක් නැහැ. එතකොට ඒ ප්‍රශ්නය ඇතුලේ කෙනෙක් හරි කවුරු හරි හිතන එක වැරදිද? හරි මම විවාහ කරන්නේ නැතුව සමාජෙක ගොඩනගනවා. එතකොට අර වගේ දැන් මට අන්තිමෝතේ වතුරු උගුරක් දෙන්න කවුරුත් නැති වේවි. එතකොට එතන අගපේ ප්‍රේමයක් තියනවාද? එතන මං හිතන්නේ සමහරට කැඳවීම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. උන්වහන්සේ කැඳවන්නේ එතකොට අපි කියනවා වගේ මොන සක්‍රමේන්තුවරද? විවාහය නැමැති සක්‍රමේන්තුවරද? එහෙම නැත්නම් පූජකවරය කියන සක්‍රමේන්තුවරද? ඔබට සේවය කරන්න ඕන නම් අනිත් අය වෙනුවෙන් ජීවත් වෙන්න ඕන නම් අනිත් අය වෙනුවෙන් කැප කරන්න ඕන නම් මං කියන්නේ පවුල තුල නෙමෙයි. නමුත් ඊට වඩා පුළුල් පරාසයක් තුල ස්වාමින් වහන්සේ ඔබව කැඳවනවා පූජකවරය කියන සක්‍රමේන්තුවට. හැබැයි ඔබ පවුලක් තුල දරුවෙක් හදලා ජීවිතයක් හදලා මේ પરම්පරාව ඉස්සරහට ගෙනියන්න. එහෙම සමාජය තුල ඉස්සරහට ගෙනියන්න. එහෙම නැත්නම් ක්‍රිස්තුස් වහන්සේගේ ආදරය මේ පවුල තුල ගොඩනගන්න. හරිද? ඕක දැන් එක කසාද බැඳපු යුවලක් කියන ෆාදර් කොච්චර කිව්වත් හවස ගෙදර ඇවිල්ලා දරුවන්ගේ මූණ දිහා බලලා සෙල්ලම් කරද්දී වයිෆ් තේ කෝප්පයක් අරගෙන ඉති ඒ තියෙන සතුට හරිම ලස්සනයි. සමහරට ජනිත් තාම බැඳලා නැති නිසා ඒක තේරෙන්නේ නැතුව ඇති. නමුත් එන්නේ ඒ කියන සතුට අපි අපේ දෙමව්පියන්ගෙන් අපි ඒ දේ දකිනවා. අපේ ජීවිතවලින් අපි දේ දකිනවා. හැබැයි ඒ වගේම තමයි මට අර පවුල කියන දේ තුල මං හික්මීමක් සමහර වෙලාවට තියෙනවා. අර ඔබ කිව්වා වගේ මගේ බිරිඳ. ඒතර මම තව කවුරු හරි හොයාගෙන යන්නේ නැහැ මගේ අවශ්‍යතාවයට. හැබැයි living together අපි දැකලා තියෙන විදියට ඒ නිසා සමහරට එක්කෙනෙක් නෙමෙයි කීප දෙනෙක් හොයාගෙන යන්න පුළුවන්. මම ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න. ඔව්. ඒ කියන්නේ සමාජයේ තියෙන ප්‍රශ්න මේවා. සමාජය කියනවා බැඳලා දික්කසාදනකට වඩා ටිකක් කල ඉඳලා මෙයත් එක්ක ජීවත් වෙලා මේව අඳුරගෙනම විවාහයකට යන එක කමිට්මන්ට් එකක් ගන්න එක හොඳ නැද්ද කියලා. ජනිත් අඳුර ගැනීම වෙනස්. living together කියන එක වෙනස්. ඒ කියන්නේ living together කියන්නේ අපි කියන්නේ premarital to have premarital sex. විවාහයට පෙර ලිංගික ජීවිතය. හරිද? එතකොට අඳුර ගැනීම කියලා කියන්නේ සාමාන්‍යයෙන් කෙනෙක් අඳුර ගන්නවා, ඒතර අදහස් සුවමාරු කර ගන්නවා. හැබැයි ලිංගික ජීවිතයකට, ලිංගික තෘප්තියකට, ලිංගික බෙදා ගැනීමකට යන්නේ නැහැ. අඳුර ගන්න පුළුවන්. ඒ වගේ couples ඉන්නවා. හැබැයි premarital sex ඒ කියන්නේ විවාහයට පෙර ලිංගික ජීවිතය. ඒ කියන්නේ මම තව කවුරු හරි පාවිච්චි කරනවා. මගේ අවශ්‍යතාවයක් තියෙනවා මම පාවිච්චි කරනවා. ඒතර ඒ කියන්නේ එයාව පුජ්‍යලයක් විදියට නෙමෙයි දකින්නේ. දෙයක් විදියට දකින්නේ. ඒකවල විවාහය කියන්නේ විශ්වාසයේ පියවරක්. විශ්වාසයේ පියවරක්. විශ්වාසයේ පියවරක් පැහැදිලිවම මොකද ආදරයේ මත පදනම් වෙච්ච විශ්වාසයේ සහ තේරුම් ගැනීම. මම කියන්නේ හේතුව ගොඩක් අය කියන්නේ බඳින්න කලින් හිටියේ මෙයා දැන් ඒක හරි වෙනස්. පැහැදිලිව මොකද අපි අඳුරගන්නේ මේ මුළු විවාහය ජීවිතේ පුරාවටම. ඒ නිසා මේ බලාගෙන ඉන්න ඔබ මං හිතන්නේ අවුල් සහගත භාවයකට පත් වෙලාද දන්නේ නැහැ. නමුත් අද අපි මේ වයිහන්තියෙන් කතා කරන්න උත්සාහ කරේ මේ සමාජයේ තියෙන මතයක්. මොකක්ද මේ සමාජයේ තියෙන මතය? ඇත්තටම තරුණ තරුණියන් අද තියෙන මතය තමයි අපි ඉස්සරහට යද්දී
ජීවිතේ ඉස්සරහට යද්දී මේ බඳින්න ඕනේද? පල්ලියට ගිහිල්ලා අපි අස්සම් කරන්න ඕනද කියන දේ. ඉතින් අපි අද කතා කරේ ඒ ගැන. මේ තරුණ තරුණිය කතා කරේ ඒ ගැන. අපි තීරණයක් දෙන්නේ නැහැ. අපි ඩිසිෂන් එකක් දෙන්නේ නැහැ. හැබැයි අපි කතා කරේ සමාජයේ තීරණය සහ සුදෝ ස්වභාවයේ තීරණය. ඒ නිසා තීරණය ඔබට බාරයි. හැබැයි ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතයත් එක්ක ක්‍රිස්තුස් වහන්සේ අපිට උගන්වපු දේත් එක්ක අපේ ජීවිතය ඉස්සරහට ගියොත් එහි ප්‍රතිඵලය වාසනාවන්තයි ඵලදායි. Lara. Yes, Father. So is marriage needed or not? Do you need marriage in order to live a fulfilled and content life? So as our panelists all here discussed today, marriage is this sort of institution that should be based on choice, that should be based on subjectivity, and if you are able to take on that responsibility of marriage. But as the Catholic Church, this spiritual sacrament is in fact needed in order to build up that family unit, in order to bring up children who will also take on the path in loving God, in living a life pleasing to God, and living as a testament of God Himself. So there are various opinions, especially when it comes to today's society amongst the youngsters, on whether marriage is in fact really needed in order to fulfill all of these check boxes. So as our panelists here, there are pros, there are cons, but at the end of the day, in order to live a life, in order to have a fulfilled marriage, it is based on the individual and how much the individual is willing to take in order to make sure that their marriage life, that their marital life is successful. ප්‍රමුවන්තනි නැවත මේ වගේම උණුසුම් ලස්සන කතා බහක යෙදෙන්නට අදිටනින් දැනට ඔබෙන් සමුගන්නවා මේ වයිහන්දියෙන් නැවත ඔබ සමග එකතු වීමේ බලාපොරොත්තුවෙන් ඔබ සමට ජේසු පිහිටයි. ප්‍රේමවන්තනි සහෝදරයනි මෙන්න මේ වගේ වැඩසටහන් වර්බුම් රූපවාහිනී නාලිකාව තුලින් නිතරම ඔබේ පවුලට ඔබේ නිවසට අපි ගෙනෙනවා. මේ විතරක් නෙමෙයි මේකිනෝකී ලස්සන අලංකාර වැඩසටහන්. නමුත් ඔබ දන්නවද? දැන් වර්බුම් රූපවාහිනී නාලිකාව අපි ප්‍රොෆිටබල් ආයතනයක් නෙමෙයි. එහෙ නැත්නම් වෙළඳ දැන්වීම මත යැපෙන ආයතනයක් නෙමෙයි. මේ ආයතනය අර දුප්පත් කතෝලික මිනිස්සුන්ගේ පුංචි ආධාර මත යැපෙන ආයතනයක්. නමුත් ඒ නිසා වර්බුම් ආයතනය මේ වෙන විට අසීරු අධියරක තමයි පැවතගෙන ඉන්නේ. මෙන්න මේ වගේ වැඩසටහන් කරන්නට අධික මුදලක් වැය වෙනවා. ඒ නිසා ඔබට ආරාධනා කරනවා මේ බලාගෙන හැම කෙනෙකුටම ඔබට පුළුවන් ආකාරයට පුංචි මුදලකින් හරි මේ වර්බුම් රූපවාහිනී නාලිකාව කතෝලික සංකේතය අනන්‍යතාවය ජනතාව අතරට ගෙනියන්න ඉස්සරහට ගෙනියන්න ඔබේ හිත ටිකක් විවෘත කරලා හදවත ටිකක් විවෘත කරලා අපිට උදව් කරන්න වර්බුම් නාලිකාවට උදව් කරන්න පුංචි දෙයකින් හරි එවිට ඔබට විතරක් නෙමෙයි ඔබේ දරුවන්ටත් දරුවන්ගේ දරුවන්ටත් මේ වර්බුම් රූපවාහිනී නාලිකාව හදා සිතක් වේ ආශිර්වාදයක් වේ